ඓ හේවාවසම් අධ්‍යක්ෂණය කළ මී හරකා චිත්‍රපටය වැඩිහිටියන්ට පමණයි යන ලේබල යටතේ තිරගත වූ ඉතාමත්ම රසකාමී චිත්‍රපටයක්. මී හරකා යන්න මෙහි ප්‍රධාන චරිතය වූ ගුණපාල ගැනම ඉඟිකරන එක. චිත්‍රපටයේ පුරාම ගුණපාලගේ චරිතය මී හරකා හා සමතැන තැබිය හැකි බව කියන්න පුළුවන්. චිත්‍රපටයේ ආරම්භ වන්නේ ගුණපාල පසුපස ඔහුගේ පියාවන අන්දිරිස් හබා එන දර්ශනියකින්. අන්දිරිස් ඔහු අල්ලාගත් පසු අහන්නේ කෝබල හරක් දෙන්න කියලා. මීහරක වගේ ඔළුව වැනුවට හරියන්නේ නැහැ. සේරම සල්ලි අරගෙන වරෙන්. ඒ කියන්නේ විකුණන්න කිරිහට්ටි කරත්තේ පටවාගෙන යන ගුණපාලට ආච්චි අම්මා කියන දෙවසා. අලුතින් ගමට පැමිණි ගුරුවරියකගෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න අවස්ථාවේදී ගුණපාල අහන එකම ප්‍රශ්නය මීහරකට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද කියලා. එවිට ඇය මීහරක කියන්නේ වැදගත් වචනයක් නිග්‍රහකාරී අර්ථයකින් නෙවෙයි ඔහුගේ දිවි පෙවෙත මීහරක් පාලනය කිරිහට්ටි විකිණීම යනාදිය ගැන කියලා දෙනවා. තාත්තට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්දයි ගුරුතුමිය විමසන පැණයට පෙර කිසිදා පාසල් නොගිය මෙලෝ ඉංග්‍රීසියක් නොදන්නා ගුණපාල ලබා දෙන පිළිතුර තමයි බෆලෝ කියලා. ගුරුතුමිය එතකොට තරහ ගිහින් කෙල ගසන්නේද මීහරකයයි පවසමින්. ඊට පස්සේ ගුණපාල මඩේ ගැලී වියරු විලාසයෙන් දඟලන්නේද මීහරකෙකුගේ ස්වරූපයෙන්. මේ අනුව අපට කියන්න පුළුවන් මීහරකා චිත්‍රපටයේ නම එහි ප්‍රධාන චරිතය වෙත ආරෝපණය කරලා තියෙනවා කියලා. කොහොම වුණත් කියන්න ඕන මීහරකා කියන්නේ ඒ දශකයේ තිබූ ඉතාමත්ම ලස්සන චිත්‍රපටයක්. ඒ වගේම මම ඔබට ආරාධනා කරනවා මග හැරගන්නේ නැතුව මෙම චිත්‍රපටය නරඹන්න කියලා. सिंगल सिनेमावे ओब नोदात मेवेनी तोरतुराक रागेन इक्मनिम्म यालित आप हमुवन्नम एतेक ओबटे सुभ दवसाक।